රයිට් අයිබෝවන් අපි පෙටි කෑෂ් එක ඇත්තටම කොහෙද තියෙන්න ඕනේ මේක තමයි accounts department එක සහ front office එක ගොඩක් දේවල් රණ්ඩු වෙන ප්‍රශ්නයක් පොඩි හොටෙල් එකක නම් ඉතින් ඒක එහෙම වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් ටිකක් හොටෙල් වල ගොඩක් වෙලාවට ඉතින් ප්‍රැක්ටිකලි තියෙන දෙයක් ඉෂුව එකක් ඒ නිසා මේ වීඩියෝ එක දාන්න හිතුවේ පෙටි කෑෂ් එක ඇත්තටම කොහෙද තියෙන්න ඕනේ accounts එකේද front office එකේද එතකොට හවසට රැයට බඩු මොනවා හරි ගේන්නොත් එහෙම accounts department එකේ කට්ටිය රැයට ඉන්න ඕනේද නැත්නම් accounts එකේ නම් මේ petty cash එක තියෙන්නේ කොහොමද බඩු මොනවා හරි වශයෙන් ගෙන්න ගන්න ඊළඟට petty cash එක ඇයි ඔච්චර වියදම් කරන්නේ accountant front office එකට කියනවා මේ ඔක්කොටම හේතු ටික මම පැහැදිලි කරලා දෙන්නම් සහ විසඳුම් එතකොට මෙහෙමයි දැන් හිතන්නකෝ සාමාන්‍යයෙන් පොඩි හොටෙල් එකක් කියලා එතකොට රිසෙප්ෂන් එකේ හරිය ෆ්‍රන්ට් ඔෆිස් එකේ පෙටි කෑෂ් එක හරි යම් මුදලක් තියෙන්න පුළුවන්. ඒකෙන් බඩු ගේන්න, ඊටු සල්ලි දෙන්න ඒක හරි. හැබැයි දැන් මේක අදාළ නැති කට්ටිය ඉන්නව නම් මේ වීඩියෝ එක එයාලා ඉතින් වීඩියෝ එක නොබලුවට කමක් නැහැ. අදාළ අය ඉන්නව නම් මේ පෙටි කෑෂ් ප්‍රශ්නයක් වෙලා තියෙන කට්ටිය ඉන්නව නම් වීඩියෝ එක බලන්න ඉතින් ඔයාලට මම හිතනවා ගොඩක් වෙලාවට ඔයාලට විසඳුමක් ලැබෙවි කියලා. එතකොට දැන් හිතන්නකෝ මෙහෙම ඔන්න මේ rooms 12ක් විතර වැඩි front office එකකුයි account department එකකුයි දෙකම තියෙන හොටෙල් එකක් නම් පමණක් මේ වීඩියෝ එක අදාළ වෙයි. එතකොට එහෙම හොටෙල් එකක කෙනෙක් ඇවිල්ලා අපි තුමු ස්ටාෆ් එක කෙනෙක් ඇවිල්ලා ඔන්න front office එකේ petty cash එක තියෙන්නේ. ඔන්න පළවෙනි එක front office එකේ petty cash එක තියෙන්නේ. එතකොට ඇවිල්ලා සල්ලි ඉල්ලලා එනවා 5000ක් රුපියල් 5000ක් දෙන්න කියලා අරන් යනවා. ඉතින් ඒක දෙනවා කෙලින්ම මොකද්ද කියලා අහන්න කෙලින්ම ඉතින් 5000ක් අවශ්‍යයි මොකක්ද වැඩ කරන නිසා කෙලින්ම දෙනවා. දීලා ගේනවා. අවශ්‍ය දේ ගෙනාවට පස්සේ ඊටු සල්ලි දීලා එහෙම යනවා. ඉතින් ඔහොම වෙලා පෙටි කෑෂ් එක ඉතින් account එකේ රීෆිල් කරනවා. ඊට පස්සේ රිම්බර්ස් කරලා ඔක්කොම ඒ ටික පිළිවෙලට යනවා. ඊළඟට ඔයාලට මෙහෙම වෙලා තියෙනව නේද? මැනේජර් හරි නැත්නම් බොස් හරි GM හරි කවුරු හරි අහනව නේද? ඇයි මෙච්චර පෙටි කෑෂ් වියදම් වෙලා තියෙන්නේ? ඔය account department එකේ නම් ඔය accountant නම් නෑ සර් මෙහෙමයි front office එකේ වියදම් කරන්නේ මෙයාට කොච්චර කිව්වත් තේරෙන්නේ නැහැ. ඒක නෙමෙයි උත්තරේ. ඊළඟට front office එකෙන් හොත් ඔයා ඇයි මෙච්චර petty cash මේ ගන්නෙ? අපිට කියන්නේ නෑ මෙච්චර මේ මොකට සල්ලි ගෙනියන්නේ කියලා මෙතන කට්ටිය අරයි යනවා. අරහෙන් කියනවා දෙන්න කියලා මම මෙහෙන් දෙනවා. පස්සේ අවසානට අපි තමයි මෙච්චර කොච්චර වැඩ කරනවද? කොච්චර වැඩ කරත් එකම දේ තමයි කියලා front office එකේ කට්ටිය මූණ අවුල් වෙනවා. මූණ අවුල් වෙච්ච ගමන් ගෙස් කෙනෙක් ආවට පස්සේ ඉතින් ඒ අවුල උදේ පාන්දර අවුල් වුණාට පස්සේ හවස වෙනකන් එහෙමම තමයි. ඉතින් ඒ නිසා මේ ඇත්තටම දැන් front office එකේ ඉන්න කෙනෙක්ට වඩා accountant පුළුවන් කෙලින්ම අහන්න මුදල් ගැන. මොනවාරි ගේනවා නම් ඇයි මේක මෙහෙම ගේන්නේ? එතකොට හිතන්නකො මෙහෙම දැන් මොනවාරි බඩුවක් ගේන්න අපි හිතමුකෝ account එකේ petty cash එක තියෙනවා කියලා. එතකොට account එකට එනවා කෙලින්ම සල්ලි ඉල්ලනවා. එතකොට අහන්න පුළුවන් ඇයි මොකටද? මෙන්න මේ වගේ ගේනවනේ. ගෙනෙල්ලා ඊට පස්සේ දෙනවා. දෙන ඊටු සල්ලිත් එක චෙක් කරන්න පුළුවන්. accountant ගාව තමයි knowledge එක තියෙන්නේ. මේක මෙහෙම ගෙනාවා හරි. ඇයි මේක මෙතන මෙච්චර ගණන් උනේ? ඇයි මෙතනට යන්න බැරිද? මොකද සප්ලයි බේස් එක ඔක්කොම එයා දන්න හොඳට ස්ටෝක් කීපර් පර්චේස් මැනේජර් වගේම. ඇයි මේක මෙහෙම උනේ? ඔක්කොම ප්‍රශ්න අහන්න පුළුවන්. ඊළඟට ඒ දවසේ එකක් සම්පූර්ණයෙන් ක්ලියර්. ඊළඟට ෆ්‍රන්ට් ඔෆිස් එකේ සේල්ස් එක ඊට පස්සේ ඊටු සල්ලි දෙන්න අපි තුමු චේන්ජ් වලට දීලා තියෙන සල්ලිත් එක්ක ඊළඟට පෙටි කෑෂ් එක සම්පූර්ණයෙන්ම පැටලෙන්නේ නැහැ. පෙටි කෑෂ් එක accounts එකේ තියෙනවා නම් ඊළඟට ප්‍රශ්නේ කොහොමද එතකොට accounts office එක හවසට ඔෆ් වුණාට පස්සේ රැයට මොන හරි අවශ්‍ය වුණොත් බඩුවක් ගේන්නේ දෙකක් තියෙනවා එක තමයි ස්ටෝර්ස් එකෙන් එහෙම බඩු ගන්නවා නම් ඒක ඉතින් අවශ්‍ය වෙලාවල් දෙකේදී ගන්න ඕනේ. ඉතින් ඇත්තටම මොක වෙන්නේ නැහනේ. ඊළඟට දෙවෙනි කාරණාව තමයි ඉතින් එහෙම වුණොත් ෆ්‍රන්ට් ඔෆිස් එකේ චේන්ජ් කරන්න දීපු සල්ලි වලින් ඒ වලට අරගෙන ඊට පස්සේ දවසේ ආවට පස්සේ accountant පුළුවන් ඒක ආයෙ රීප්ලේස් කරලා අරකට petty cash voucher එකක් දාලා එහෙම කරගෙන යන්න. එතකොට ඒ නිසා petty cash එක මම හිතනවා ඔයාලට තේරෙනවා වැඩේ මොකද්ද කේස් එක කියලා. ඉතින් රණ්ඩු කරගන්න නැතුව හරි සරලම දෙයක් තමයි petty cash එක ඇත්තටම accounts department එකේ තිබුණොත් ඔයාලා ප්‍රශ්න ගොඩාක් විසඳෙනවා. දැන් ඔයගොල්ලෝ හිතන් ඉන්නවා නම් මේ එහෙම නෑ අපේ හොටෙල් එකේ තියෙන accounts එකේ තමයි front office එකේ නෙමෙයි. ඉතින් ඒක හරි එහෙම තියෙන හොටෙලුත් තියෙනවා. වාද කරලා නැතුණාට මොකද හොටෙල් එක පිටින් දැක්කට ඇතුලේ මැනේජ්මන්ට් එකේ ගොඩාක් දේවල් තියෙනවා අපිත් එක්ක වැඩ කරන හොටෙල්ස්
ලංකාවේ මාර විදිහට. ඉතින් එයාලාගේත් එක තියෙන ප්‍රශ්න ඕවරෝල් අරගෙන තමයි අනිත් අයටත් එක්ක මොනවා හරි පොඩි හරි හෙල්ප් එකක් වෙයි කියලා මම වීඩියෝ එකක් දාන්න හිතුවේ. ඉතින් එහෙනම් ජය වේවා.